හායි ගයිස්, ඉතින් අදත් කරන්නේ සුපිරි වැඩක්. ඉතින් යාළුවනේ අද කරන්න යන්නේ පෙට්ටියක් ඇතුලේ පැහැ පහක් සවයි වෙන්න යන්නේ. ඉතින් යාළුවනේ මං විතරයි අද ඉන්නේ. වෙන කවුරුත් නෑ. ඉතින් ඉව්ව ගණන් ගන්න එපා. ඉතින් ඔයාලා මං පෙට්ටිය පෙන්නන්නම්. මේක තමයි පෙට්ටිය. අපේ අම්මා රටේ දැන් බඩු පෙට්ටිය ගෙන බඩ මේ චොකලට් ටොෆි ගෙන පෙට්ටිය තමයි මේ තියෙන්නේ. සෙල්ලම් බොලෝ තියෙන ගණන් ගන්න එපා. චුක්කා. ඕක තමයි යාළුවනේ තියෙන්නේ. ඉතින් ඇතුලේ තියෙනවා මට සුපිරි එකක් තියෙනවා, කොට්ටයක් තියෙනවා, මගේ වතුර බෝතලේ තියෙනවා, බිස්කට් එකක් තියෙනවා. දැන් වෙලාව වෙලා 10යි 10 11 12 1 2 3 3 වෙනකන් සවයි වෙන්න තියෙන්නේ. ඉතින් යාළුවනේ දැන් වෙලාව 10යි 5යි. ඉතින් 3යි 5 වෙනකන් මං ඉන්නවා. දැන් මං මේක ඇතුළට බහින්න යන්නේ යාළුවනේ. බෑලා සෙට් වෙන්න. බැස්සා මං දික්කසමත් එක්ක දැන් ඉන්නේ. ඒක හින්දා මට මුකුත් කරන්න බෑ. දැන් පෙට්ටිය වහන්න කාට හරි එන්න කියන්න ඕනේ. මගේ ගැන්සිය නෑ, උන් ටික ගියා. ඔක කරන්න තනියම හරි වහගන්න ඕනේ, කරන්න දෙයක් නෑ. ගැම්මට කොහොමද දන්නේ ඉන්න වෙන්නේ, කාට හරි එන්න යයින්දුට හරි කෝල් එකක් දීලා එන්න කියමු. එන්න කියලා වහලා යන්න කියමු අම්මට උඩ. අම්මේ පොඩ්ඩක් ඉන්න යාළුවනේ. මේක මං සෙට් මං පෙට්ටිය ඇතුළට ආවා. මෙතන පොට්ටම දවඩියයි. මට ඉන්න වෙන්නෙත් මේ මෙහෙම. එහෙම තමයි කියලා එන්න වෙන්නේ. දැන් දැන් දුවලා මාව වැහුවා. ඉතින් යාළුවනේ ඔහොම තමයි ඉන්න වෙන්නේ. මට එපා වෙලා ඉන්නේ. දැන් මේ දාඩිය දැන් 10 කාලයි වෙලා ඇත්තටම ඇවිල්ලා. මෙතන මගේ වතුර බෝතලයක් තියෙනවා, බිස්කට් එකක් තියෙනවා. ඔය ටික තමයි යාළුවනේ තියෙන්නේ. පැය පහක් ඉන්න මට. මං පැය අටක් ඉන්න හැදුවේ. පැය අටක් ඉන්න අමාරු වෙන තමයි මං පැය පහක් දාගත්තේ. ඉතින් ගයිස් මාව සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න ගැම්මටම හරිද? මේ පහලින් කමෙන්ට් එකක් දාන්න තව වීඩියෝ තියෙනවා නම් ඌ මේ මං කරන්නම්. මේක මං යන්නේ සිරාවටම කරන්නේ හරිද? සිරාවටම කියන්නේ සිරාවටම කරන්නේ. මේක මේ වීඩියෝ එක ඇත්තටම කරන්නේ මං 10ට මේක ඇතුළට ආවේ. දැන් පැය කාලක් ගිහිල්ලා වෙලාව. ඉතින් යාළුවනේ තව අප්ඩේට් මොනවා තියෙනවා නම් සෙට් වෙන්න. ගයිස් මං වතුර ටිකක් බොන්න හදන්නේ. මොකද්ද ෆෝන් එක කොතෙන්ද කියලා මං හිතනවා පේනවා ඇති කියලා. පේන ඇති කියලා හිතනවා. වතුර ටිකක් බොමු. අම්මේ දාඩිය. පේන ඇතිනේ. පේනවා පේනවානේ. පෙවුන්නේ නැත්නම් කරන්න දෙයක් නෑ. ඕ ඔය ගාන විතර යාළුවනේ මට ඉස්සන්න පුළුවන් වෙන්නේ. ඊට වැඩි ඉස්සුනොත් එහෙම ෂක බුම් වෙනවා. ඉතින් යාළුවනේ පැය ටිකකින් සෙට් වෙන්නම්. දැන් නම් 10 25ට විතර ඇති වෙලා. වෙලාව බලමු යාළුවනේ ඔයාලට මේ කට්ටිය. 10 25 ගයිස් වෙලා. ඉතින් මං තව ටිකකින් සෙට් වෙන්නම්. ගයිස් මේක ඇතුළේ පොට්ටම දාඩියයි. දැන් වෙලාව ඇවිල්ලා එක් දොළහ එකට එකොළහට විතර ඇති වෙලාව. මං දැන් ටිකක් වෙලා හිටියා නේද? නින්ද යන්නෙත් නෑ. මේ පට්ට දාඩියක් තියෙන්නේ. මං ලේන්සුවක් ගේන්නත් බැරි වුණා. පුදුම දාඩියක් තියෙන්නේ. ෂර්ට් එකෙන් හරි පිහ දාගන්න වෙනවා. මගේ පට්ට දාඩියක් තියෙන්නේ. ඒක තැම්බෙනවා අවුවත් එක්ක. පට්ට දාඩියක් තියෙන්නේ. ඉතින් යාළුවනේ මං දැන් ටිකක් නිදා ගන්නවා. නිදා ඇහැරලා ආයෙ සෙට් වෙන්න. Good morning. මට හොඳටම නින්ද ගියා. දැන් තමයි ඇහැරුණේ. නින්ද ගියා, සුපිරිම නින්දක් දැම්මා හරිද? මම මෙතන ෆෝන් එක ඔන් ගත්තා. ෆෝන් එක කට් කරන්නම් කියලා නිදාගත්තා. එහෙම්ම නින්ද ගියා. ෆෝන් එක වෙලා බැටරිත් බෑලා. සිංහල දැන් වෙලාව ඇවිල්ලා 2:45යි. ඒ කියන්නේ තව පැය එකයි කාලක් තමයි ඉන්න වෙන්නේ. කොහොම හරි මං එයාට මට කැල කැල හිටියා. ඊට පස්සේ නිදි මතක් ආවා. පස්සේ නිදාගත්ත ෆෝන් එක රෙකෝඩින් දාලා. මට ඇහැරුණේ මෙතන එහා පැත්තේ බල්ලෝ දෙන්නෙක් ඇවිල්ලා මෙතන පිස්සුවක් ඒකෙන් තමයි ඇහැරුණේ. ඇහැරුණේ මට. ඉතින් තව පැය එකයි කාලක් ඉන්න ඕනේ. ඊට කලින් වතුර ටිකක් බොන්න ඕනේ. වතුරත් තිබහයි.. මෙතනත් ඇවිස්සලා තියෙන්නේ හොඳටම. දික් කලිසමක් ඇඳන් ඉන්නේ අප්පා එපා වෙන අපරාධ කොට කලිසමක් ගහන් ඉඳ තිබ්බේ. අම්බෝ. වතුර නම් බොන්න පුළුවන් හොඳට ඈ. ඉතින් ගයිස් සබ්ස්ක්‍රයිබ් කරන්න ගැම්මට. පෝ එපා වෙලා ඉන්නේ අප්පා. මේ මෙතනත් උඩටම හැඩි වෙලා දාඩිය පෙරලෙනවා. මම අපේ චොකලට් බිස්කට් එකක් තියෙනවා. ඒක පොඩ්ඩෙන් කමු, බඩගින්න නෑ වයස් එක කෑවා. දැන් වතුරත් හෙඩ ගොඩ බිව්වා. මේකත් මෙතන අයිසෙන් තියාන ෆෝන් එක බැක් කාලෙත් තියෙනවා. ඒකත් ඔහෙන් තියාන. එතන පොඩ්ඩක් හදමුද? තනට නම් බැරි වෙයි අප්පා. නෑ නෑ කියලා හිතුවට එහෙමත් නෑ බයි, හදන්න පුළුවන් ඈ. මේ කකුල් එහෙම දාඩිය වලින් ඉවරයි ගායිස්. මේ සිරාටම දාඩිය ඈ මේ නම්. වතුර නෙමෙයි මේ තියෙන තනිකර දාඩිය. පිස්සු ඈ මට මේකේ වතුර හදා ගන්න. හදාගත්තත් ඉතින් මෙහෙ ඔක්කොම තියෙන්න එපායි. වතුර එකෙත් තව එහෙම වතුර තියෙනවා. වතුර නෙමෙයි මේ. ඔයාලට මම වතුර එකක් පෙන්නන්නම් ඇරලා. ඈ. වතුර තියෙනවා දාඩිය නෙමෙයි මේ ඈ. වතුරක් තියෙනවා මේ හයියට වගේ ඈ. ගමන්ට දාන්න තව මොනවද වීඩියෝ කරගන්න ඕනේ කියලා. අම්මෝ තව පැය කයි කාලක් ඉන්න ඕනේ. එපා වෙලා තියෙන්නේ. දාඩිය. ෂර්ට් එකෙන් තෙතයි තනිකර. ගායිස් සබ්ස්ක්‍රයිබ් කරන්න 2K ගහන්න මට සබ් එකක් දෙන්න ගැම්මට හරිද? 2K ගහන්න සුපිරි ආසාවක් තියෙනවා. ඒ කියන්නේ පට්ට ආසාවයි. ඉතින් 2K ගහන්න ඒවා 3K යන්න ඕනේ. ඉතින් සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන්න. ඔය තැන් ලයික් ෂෙයා කරලා සුපිරි සබ් එකක් දෙන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න. තියෙන හැම දේම කරලා ලොකු පොඩි සබ් එකක් දෙන්න යාළුවනේ. වීඩියෝ එක චැනල් එකට අලුතෙන් ආපු කෙනෙක් ඉන්නවා සබ්ස්ක්‍රයිබ් කරලා ගැම්ම සෙට් වෙන්න. මේ තියෙන්නේ යාළුවනේ එළිය වටපිටාව හරිද? මේ කැම් එක යන්නේ නෑ යාළුවේ. අප්පෝ ඉතින් යට යන්න බෑ. ඒක තමයි යන්නේ තියෙන්නේ එළියේ මට වටේම පෙන්වන්න විදියක් නෑ. ඒ පින්නොත් මේක ගැලවිලා වැටුනොත් එහෙම ඔක්කොම ඉවරයි. ඉතින් ගයිස් තව පැය කාලයක් කාලක් තියෙනවා. ගයිස් මං දැන් ටිකක් වෙලා හිටියා. දැන් එපා වෙලා ඉන්නේ. මොකද මටත් බඩගිනිත් එක්ක. දැන් පැය භාගයක් වෙනවා 45ක් විතර යන්න ඇති. දැන් වෙලා ඇවිල්ලා 3:20යි යාළුවනේ. ඒ කියන්නේ පැය හත් වෙන තව විනාඩි 40ක් ගිහිල්ලා. තව විනාඩි 20ක් ඉන්නවනේ යාළුවෝ. ලයින් එක කඩමු. නෑ බඩගිනි ඉන්න බෑ. කුඩු වෙලා ගැම්මට කොයිද කුඩු වෙන්නේ? Biscuit. New York. Biscuit කුඩු. එළිය දාන්න එපා. එපා වෙලා ඉන්නේ දාඩිය පෙරහැර මට දැන් එපා වෙලා තියෙන්නේ. දැන් පාරක් වදිනවා ඉතින් මෙහෙම දාපුවම මේ. අම්මේ. ඉතින් ගයිස් තව විනාඩි 5යි තියෙන්නේ. මං හාන්සි වෙලා හිටියා ෆෝන් එකේ වීඩියෝ ටිකක් බල බල හිටියා. තව විනාඩි 5යි තියෙන්නේ මේ දාඩිය. ඒ පහත් ඉඳලම යමු. ඉඳලා කොහොමත් ඉඳලා තමයි යන්නේ. ට්‍රැක පැනලා තියෙන්නේ මගේ දැන්. හොඳටම ට්‍රැක පැනලා තියෙන්නේ මේ කකුල් එහෙම දාඩියට. ඉතින් තව විනාඩි 5යි තියෙන්නේ. ඉතින් ආයෙත් කියන සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන ගැම්මටම 2K ගහන්න ඉස්සර සුපිරි සුපිරි වැඩ කරනවා. චැනල් එක ෂෙයා කරලා ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා පල්ලෙහාන් තියෙන කමෙන්ට් එකට ඕන තරම් කමෙන්ට් උත් දාලා වීඩියෝ එකත් බලලා වීඩියෝ එක හොඳයි නම් කමෙන්ට් එකකුත් ආයෙත් දාලා ගැම්මක් අල්ලන්න කියලා කියන යාළුවනේ. ඉතින් අපි ඉතින් යාළුවනේ මේ දාඩිය අත හිමි ඉවරයි තැම්බිලත් එක්ක තියෙන්නේ. ඉතින් යාළුවනේ මං එළියට යද්දි සෙට් වෙන්න. බයි බයි. ඇඟිල්ලෙන් වහන්න එපා, ඇඟිල්ලෙන්. මං අපට ඇඟිල්ලෙන් වහමු. ඊළඟට මං වීඩියෝ එක ගත්තේ. ඔව්. හරියටම වෙලාව 2:59යි කියලා හිතුවා 58යි. මට බෑ, මට බෑ. දැන් 59යි යාළුවනේ. තව විනාඩියයි තියෙන මට හරිම සතුටුයි. පැය පහක් මේක ඇතුලේ හිටියා කියලා මට හදවතට දැනෙද්දි පුදුම සතුටක් දැනෙන්නේ යාළුවනේ. ඉතින් ගයිස් ඔව් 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 හරි. ඉතින් අර දැන් වෙලා 3යි ගැම්මක් තමයි මං පැය පහක් සවයි වුණා. ඉතින් අර දැන් අපි මෙතෙන් එළියට යන්. ඊට කලින් වතුර ටිකක් බීලා ඉමු. වතුර අන්තිම ටිකේ තියෙන්නේ මං හිතන්නේ ඔව්. ඉතින් අර මං කොහොම හරි පැය පහක් සවයි වුණා. ඉතින් ආයෙත් කියන සබ්ස්ක්‍රයිබ් කරලා ගැම්ම සෙට් වෙන්න චැනල් එකට. චැනල් එක ෂෙයා කරලා රීච් එක කරන් දෙන්න ගැම්මටම. සබ්ස්ක්‍රයිබර්ස්ලා 2K යන්න මට චුට්ටි සපෝට් එකක් දෙන්න. ලයික් කරන්න, කමෙන්ට් කරන්න, වීඩියෝ එක ගැන හිතන දේ පහළින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ හතට අපි මම යනවා. බයි බයි කියලා හිතුවා. එළියට ගියාට පස්සේ තමයි මං එන්ඩ් එක ගන්නෙ. ඉතින් මම යනවා යාළුවනේ එළියට. යේ අම්මා ගැම්ම තමයි පට්ට සතුටුයි. පැය පහක මහන්සිය කියලා හිතුවට පැය පහක මහන්සියක් නෙමෙයි මම මෙතන මේකේ තමයි යාළුවනේ මම හිටියේ. මම දැක්කා තියෙනවා ගැම්මටම වතුර බෝතලේ තියෙනවා, බිස්කට් එක තියෙනවා, ඒකෙත් තව තියෙනවා මං හිතන්නේ. මේක තමයි යාළුවනේ මම හිටියේ. දාඩිය එහෙම ඔක්කොම සුන්නත් දූලි වෙලා ගියා. මේක ඇතුලේ මොනවද? ඒක ඇතුලේ මොකුත් නෑ. මේ දාඩිය කකුල් වල. ඉතින් යාළුවනේ ආයෙත් කියලා සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙන ගැම්මටම චැනල් එකට ෂෙයා කරන්න, ලයික් කරන්න, වීඩියෝ එක ගැන හිතන දේ පහළින් කමෙන්ට් එකක් දාන්න. තව අලුත් වීඩියෝ තියෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාන්න. ඉතින් යාළුවනේ අද මම යනවා. ඔයාලා පරිස්සමෙන් ඉන්න. බයි බයි.